පොඩි බඩගින්න ඔබටත් සද්ද දානවා නම් සද්ද වහන්න මංචි සුපර් ක්‍රීම් ක්‍රැකර්. මෙමානතුර සිදුව තිබුණේ ඊයේ පස්වරු හතරට පමණයි. නුවරළිය නගරයේ අසන්නේ පිහිටි නිවසක කොන්ක්‍රීට් තාපයක් ඉදි කරමින් සිටි පෙදරේරුවන් දෙදෙනෙකු මෙම අනතුරට පත්ව තිබුණා. තාපයක් ඉදි කරමින් සිටි මෙම පෙදරේරුවන් දෙදෙනා මතට පස්කන්ධ කඩාවැටීමෙන් මෙම අනතුර සිදුවී ඇති බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. පස්කන්දට සිරවේ සිටි පුත්කරින් දෙදෙනා ප්‍රදේශවාසීන් සහ පොලිස් නිලධාරීන් එක්ව දැඩි පරිශ්‍රමයක් යොදාගෙන පිටතට ගැනීමට කටයුතු කර ඇති අතර පසුව ඔවුන් නුවරඑළ දිස්ත්‍රික් මහරෝහලට ඇතුළත් කර තිබුණා. කෙසේ වෙතත් රෝහලට ඇතුළත් කිරීමේදී ඔවුන් දෙදෙනාම ජීවිතක්ෂයට පත්ව ඇති බවයි අප වාර්තාකරු ප්‍රකාශ කළේ. කොන්ක්‍රීට් දානකොට මම යට විරුවේ උඩ 3 දිනක් යනවා 4 දිනක් යට හිටියා. අර දැන් මැරිච්ච එක මාමයි බෑනයි මැරුණේ. එයා මං පුරෝනේ කොන්ක්‍රීට් අරන් ගියා විල්බරක්ෙන්. ඊට පස්සේ ඒ මාමට උදවින්න කියලා ඇත්වලට බැස්ස වෑනා. ඊට පස්සේ තමයි මේ උඩින් එක දිගින් දැකලා තමයි කිව්වේ මේ උණ කඳ කඩන් එනවා ටක් ගාලා අයින් වෙන්න කියලා. ඒකවත් ඒ දෙන්නා මේ පයින් නාදනකොට එකවරම කඳ කඩාගෙන පල්ලෙහාට පාත් වුණා. මමත් බේරුණේ කොහම හරි. බර පොලිසියෙන් අරින් මේ ඇවිල්ලා තමයි ගොඩ ගත්තේ මේ ස්කැවෙට තිබ්බට මේ ක්‍රියා කරන්න කෙනෙක් හිටියේ නැහැ. මෙලෙස ජීවිතක්ෂයට පත්ව තිබුණේ අවුරුදු 23 සහ 43 යන වයස්වල පසුවන පුද්ගලින් දෙදෙනෙකු වන අතර ඔවුන් එකම පවුලේ ඥාතීන් බවයි වාර්තා වුණේ. ඔවුන් ගල්ල වැලිහෙන ප්‍රදේශයේ පදිංචිකරුවන්. මෙම කොන්ක්‍රීට් තාපයේ දිකිරීම සඳහා කොන්ත්‍රාත්තුව ලබා දී ඇති කොන්ත්‍රාත්කරු විසින් කිසිදු ආරක්ෂිත උපකරණයක් භාවිත කර නැති බවට පොලිසිය සිදු කළ මූලික පරීක්ෂණවලදී අනාවරණය වී තිබෙනවා. සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මකයි. මේ අතර රක්වාන මාතම්පේ උතුරු ප්‍රදේශයේ මැණික් සොයා කැණීම් කරමින් සිටි පුත්කලින් දෙදෙනෙකු පස්කණ්ඩියකට යටවීමෙන් මියගොස් තිබෙනවා. ඉවුරක කැණීම් කරමින් සිටියේදී පස්කඩා වැටීමෙන් ඔවුන් මියගොස් ඇති බවයි පොලිසිය පැවසුවේ. විමර්ශනවලදී අනාවරණය වී ඇත්තේ බලපත්‍ර නොමැතිව කැණීම් සිදු කර ඇති බවයි. මියගොස් ඇත්තේ රක්වාන ස්ටෝරු කඩේ ප්‍රදේශයේ පදිංචිව සිටි පුත්කලින් දෙදෙනෙක්. මලසිරුරු රක්වාන රෝහල වෙත මේ වන විට යොමු කර තිබෙනවා. රටේ ලෝකෙ සිදුවන උණුසුම්ව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.